today the situation of a large number of Buddhists is actually, so they do not know anything about Buddhism. ඒගොල්ලෝ බෞද්ධ ආගම ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. ඉතින් ඒක ඇත්තටම ඛේදනීය තත්වයක්. මොකද මේ බුදුදහම පිළිබඳව අපිට ලැබෙන ඉගැන්වීම්, එතකොට බුදුන් වහන්සේ අපිට මේ ලෝකෙට මේ මිනිස්සුන්ට කරපු ඉගැන්වීම් පිළිබඳව කෙනෙකුට ඉගෙන ගන්න ලැබෙනවා නම්, if somebody gets the opportunity to learn about the teachings of Buddha, I think that is the most important thing in one's life. කෙනෙකු ජීවිතේ ලබන්න පුළුවන් වටිනම වාග්ය තමයි ඒක. මොකද ඒ තරම්ම වටිනවා මේ දේවල් ජීවිතේට. ඉතින් අපි දන්නවා මේ ලෝකෙ මිනිස්සු ගොඩාක් ප්‍රශ්නවල පැටලෙනවා. they entangle in a large number of problems, and as a result of that sometimes they make various confusions and complications in their life, as well as actually they mess up a lot of things. as ඒකේ ප්‍රතිඵලයක් විදිහට බොහෝ දේවල් අවුල් කරගන්නවා. එතකොට finally actually අවසානයේදී මොකද කරන්නේ? they even end up sometimes their lives without gaining anything from this life. මේ ජීවිතෙන් ඒගොල්ලෝ කිසිම දෙයක් අත් කරගන්න නැතුව ඒගොල්ලෝ මැරිලා යනවා. ඉතින් ඒක තමයි හුඟක් වෙලාවට වෙන්නේ. ඉතින් මට මතක හැටියට I'm telling you these things as I remember. I also do not have a very deep knowledge about Buddhism, but I'm just actually in the process of learning it. මමත් මේක ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඉතින් එතකොට මම දන්න විදිහට සුමේද තාපසතුමා දීපංකර බුදුහාමුදුරුවන්ගෙන් විවරණ ගන්න අවස්ථාවේ අපි අහලා තියෙනවා මේ පරම්පරා ගානක් තිස්සේ උපයගත්, ඒ කියන්නේ පරම්පරා ගානක් තිස්සේ මේ උපයපු මහ විශාල ධනස්කන්ධයක්. ඒ තාපසතුමා කල්පනා කරනවා this ascetic things, now that this money actually accumulated and accumulated through generations කියන්නේ පරම්පරාව ගානක් තිස්සේ accumulated and gathered, එකතු කරලා තියෙන this extreme amount of wealth, අති විශාල ධනස්කන්ධයක් නේ. ඒවා මේ ඒගොල්ලෝ කවුරුත් ගෙනිච්චේ නැහැ. so they nobody took them with their life, නේ, with their death. ඒගොල්ලෝ මරණයත් එක්ක ඒගොල්ලෝ කවුරුත් ඒවා ගෙනිච්චේ නැහැ. ඒක නිසා මොකද කරන්නේ මේ තාපසතුමා මේ සියලුම ධනය දුප්පත් මිනිස්සුන්ට මිනිස්සු අතර බෙදලා දෙන්න තීරණය කරනවා. ඊට පස්සේ අපි අහලා තියෙනවා මේ කරත්ත වලින් මිනිස්සු ඇවිල්ලා මේ ධනය අරගෙන ගියා කියලා. මිනිස්සු ඊට පස්සේ ඉස්සර වෙලා ගම්වල මිනිස්සු, ඒ පළාතේ මිනිස්සු පොලිමේ ඇවිල්ලා අරගෙන ගිහලා පස්සේ කරත්ත වලින් පටවගෙන යන්න මේ ධනය දුන්නයි කියලා අහලා තියෙනවා. එහෙනම් මේ දන් දීම පිළිබඳව, පරිත්‍යාගය පිළිබඳව, පරිත්‍යාගය කියන ගුණය, ඒ කියන්නේ the donations and also generosity නේ. So how the generosity has been practiced by Buddha in previous lives. බුදුන් වහන්සේ පෙර ජීවිතවල මේ පරිත්‍යාගය කියන එක කොහොමද පුහුණු කරලා තියෙන්නේ කියලා අපිට තේරුම් ගන්න පුළුවන් උදාහරණයක් මේක. So this is an example of what this is an example of Buddha's of Buddha how he practiced this generosity, පරිත්‍යාගශීලී බව කියන එක උන්වහන්සේ කොහොමද practice කරේ. ඒ වගේම දන් දීම කියන එක නේ, donating and donations and charity. So how he practiced that. එතකොට එහෙනම් අපිට තේරෙනවා මේ බුදුන් වහන්සේ මේ බුදු බව කියන එක ලබාගෙන තියෙන්නේ මේ ලේසි පහසු ගමනක් ඇවිල්ලා නෙමෙයි. So it is not through actually easy and comfortable path that he has achieved the Buddhahood. මේ බුද්ධත්වයට ඇවිල්ලා තියෙන්නේ පහසු ගමනක නෙමෙයි. ඉතින් ඒක නිසාම අපිට යුතුයකමක් තියෙනවා. So we have an obligation to actually learn and peep into the teachings of Buddha. මේ බුදුන් වහන්සේගේ ඉගැන්වීම් වලට පොඩ්ඩක් එබිලා බලන්න අපිට යම්කිසි යුතුයකමක් සහ වගකීමක් තියෙනවා. we have a responsibility as Buddhists, මේ බෞද්ධයෝ විදියට. ඒ නිසා but actually a lot of our Buddhists do not pay their attention to actually learning Buddhism because they actually
they actually quite do not have a religion. ඒගොල්ලන්ට ඇත්තටම කිසිම ආගමක් නැති විදියට තමයි ජීවත් වෙන්නේ. ඉතින් අපිට ගොඩාක් මිනිස්සු එහෙම හම්බ වෙනවා සමාජයේ ඇත්තටම මේ දැන් මට ගොඩක් වෙලාවට මම මිනිස්සුත් එක්ක හම්බ වුණා මම කතා කරනවා මේ බුද්ධ ධර්ම පිළිබඳ කොහොමද ඒගොල්ලෝ බෞද්ධයෙක්ද? එතකොට මේ බෞද්ධයෙක් නම් ඒගොල්ලෝ බුද්ධ ධර්ම පිළිබඳ මොනවද දන්නේ? So what do they know about Buddhism? So I like to discuss this with them. But when I actually continue to discuss with them, what I understand is actually they do not have anything about, they do not know anything about Buddhism. මේ බෞද්ධ දර්ශනය පිළිබඳ බුදුන් වහන්සේ කියන්නේ පිළිබඳ කිසිම දෙයක් ඒගොල්ලෝ දන්නේ නැති බව තමයි තේරෙන්නේ. ඉතින් මේක ඇත්තටම I think actually this is a tragedy. මේක ඇත්තටම මේක ඛේදනීය තත්ත්වයක්. මොකද අපේ සමාජයේ අපි දන්නවා මේ විශාල වශයෙන් මේ අපරාධ සිද්ධ වෙනවා. So our society is a place where a large number of crimes take place. Large amount of crimes take place every day. හැමදාම මේ අපරාධ විශාල ප්‍රමාණයක් සිද්ධ වෙනවා. මේකට එක හේතුවක් තමයි මේ මිනිස්සුන්ගේ ජීවිත තුළ ධර්මය නැති එක. So one reason is actually because they need to be given the humility කියන්නේ මේ නිහතමානී බව කියන එක, and also actually the control, the self control කියන්නේ තමාව පාලනය කර ගැනීම කියන self control taught in Buddhism to these people. මේ මිනිස්සුන්ට දෙන්න ඕන මේ self control එක පිළිබඳ ඉගැන්වීම් taught in Buddhism. බුදුදහම උගන්වන මේ self control පිළිබඳ කාරණා ටික ඇත්තටම අපි දෙන්න ඕන මිනිස්සුන්ට. We need to give teach these people because otherwise they do not know it. So but in other religions actually, so the entire education system is sometimes actually concentrated to a religious actually system of teaching. දැන් අනිත් ආගම් වල සමහරවිට ඒ වගේ මේ වගේ වටිනා ලොකු ඉගැන්වීම් බුදුදහම වගේ නැති වුණත් මේ ආධ්‍යාත්මික ජීවිතය පිළිබඳ about spirituality, even though they do not have that kind of wider scope teaching, but they still actually teach their religion, and after that actually somehow they give a guidance to those people. ඒ මිනිස්සුන්ට යම් ආකාරයක යම් මෙහෙයවීමක් guidance එකක් දෙනවා. ඉතින් නමුත් අපේ මිනිස්සුන්ට මේක ලැබෙන්නේ නැහැ. ඉතින් අපේ මිනිස්සු බුදුදහමෙන් එන එක හම්බෙන්නේ නැහැ. එතකොට වෙනත් ආකාරයක ඒගොල්ලෝ ලැබෙන්නේ නැහැ. ඉතින් එතකොට ඒගොල්ලෝ තුල අර හික්මීම කියන එක අඩු වෙනවා. දැන් එතකොට they do not have that self control, which is actually a very important factor for the peaceful existence in the society. සමාජයේ සාමකාමී පැවැත්ම සඳහා ඇත්තටම මේක හරිම වැදගත්. ඒ හික්මීම නැති වුණාම ඇත්තටම we know actually there are a large number of problems always arise in their family lives and also in the social lives. ඒගොල්ලෝ පෞල් ජීවිතවල වගේම සමාජ ජීවිතවල විවිධ ගැටලු ඇති වෙනවා. එතකොට therefore actually we need to teach these things through the syllabi, which are taught in the school curriculum. So we have to enter these things into the school curriculum and give the thorough education about these things, and also a practice also, because this is very practical. මේ දහම හරිම ප්‍රායෝගික එකක්. ඒ නිසා මේ ප්‍රායෝගිකව මේක ලබා දීම මම හිතනවා හරිම වැදගත් කියලා. ඉතින් අපිට එහෙම නොදීම නිසා ඇති වෙලා තියෙන ප්‍රශ්න දැන් මේ වෙනකොට අපි දකිනවා පාසල් වල විශේෂයෙන්ම පාසල් වල ළමයි රණ්ඩු වෙන ප්‍රමාණය. දැන් මේ ළඟදී පාසලක රණ්ඩු වෙලා පීයෙකුත් ගෙනල්ලා තියෙනවා ඉස්කෝලේට ළමෙක්. So fortunately actually he has not attacked with that knife to anyone, but if in case he attacked someone, කාට හරි මේකෙන් ප්‍රහාරයක් එල්ල කරා නම්, so there will be a huge problem and also a crime. මෙතන එතකොට සිද්ධ වෙනවා මොකද්ද? මහා අපරාධයක්. එතකොට ඉතින් ඒ නිසා මේ පිළිබඳ ඇත්තටම සමාජ අවධානය යොමු වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. So I wish the attention of the society to be drawn to this point that I am highlighting, because otherwise actually there will be a lot of problems in future in the system of schools in Sri Lanka. ලංකාවේ පාසල් පද්ධතිය තුල මීට වඩා විශාල ගැටලු රාශියක් ඇති වෙනවා. අපි දැක්කාර ළමයි වාගයක් හෙල්මට් එකකින් ගහලා මිනිස්සෙක්ව මරනවා. තව ළමයි කණ්ඩායමකට මාළු අල්ලන්න එපා කිව්වා කියලා හාමුදුරුවන්ට ගහලා මරනවා. එතකොට තව ළමයෙක් මොකක් හරි ආදර ප්‍රශ්නයකට ඔය මාතර පැත්තේ පිහියකින් ඇල්ලා ළමෙක් මරනවා මහපාරි නේ. එතකොට මේ වගේ සිදුවීම් අපි දකිනවා. So these kind of incidents we see always in the society. Frequently we see these kind of incidents in the society. So these things actually the best remedy and best actually the solution
control these kind of incidents and also minimize these kind of incidents from happening is actually by teaching, giving a thorough religious education. ගැඹුරු මේ අධ්‍යාත්මික එහෙම නැත්නම් බුදුදහම පිළිබඳ බුදුදහම ඉගැන්වීම. අඩු ගන්න මංගල සූත්‍රයේ තියෙන කරුණු ටික, රතන සූත්‍රයේ තියෙන කරුණු ටික, සිංහාලෝවාද සූත්‍රයේ තියෙන කරුණු ටික මේවා මේ ළමයින්ට සිලබස් වල දාලා ඉගැන්වුවා නම් එතකොට දෙමව්පියන්ට වැඩිහිටියන්ට සලකන්න තියෙන සැලකීමේ තියෙන ආනිසංශ, එතකොට ජාතක කතා වලින් එන අපිට ගන්න තියෙන ආදර්ශනේ, the examples that we can and lessons that we can learn from the Jataka stories. So we need to give a thorough education about these things to our generation. So otherwise actually there will be a huge deterioration of virtues in the society. මේ සමාජයේ විශාල මොනවාද ගුණධර්ම පිරිහීමක් අපිට ඉදිරියේදී දකින්න පුළුවන් වේවි. ඉතින් so we are seeing it today itself. අදම අපි මේක දකිනවා මේ තත්ත්වය අද සමාජයේ. ඉතින් ඒ නිසා so my request is actually for everyone as bodhisattva අඩු ගන්න මේ බෞද්ධයෝ ඒගොල්ලොන්ට මම කියන්නේ මේ බුදුදහම පිළිබඳ ඉගෙන ගන්න පුරුද්දක් තමන්ගේ ජීවිතය ඇති කර ගන්න. මේක මහා ආලෝකයක් ඔයගොල්ලෝගේ ජීවිතවලට ගේන දෙයක් මේක. So this brings a huge light to your lives. එතකොට අපි දන්නවා මිනිස්සු ප්‍රශ්න ඇති වුනහම ගොඩාක් වෙලාවට දේවාල ගාන යනවා, ඊට පස්සේ අර පූජාවට යනවා, අර දේව මෙහෙයට යනවා, අපි ලෙඩ සුව කරන්නම් කියලා මයික් එක අරගෙන කෑ ගහන තැන් වලට යනවා. So they go to places where that they heal various type of diseases with the help of the gods powers, and they take mics and sometimes they go in thousands to these type of places because they do not know actually as to what they should do when they come across a certain problem. ඒගොල්ලන්ට ගැටලුවක් ප්‍රශ්නයක් ආවහම අතර මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ මොකද කරන්න ඕනේ කියලා. ඉතින් අපේ බුදුන් වහන්සේ අතරම බොහෝ වෙලාවට මේ ධර්මයේ තුල දේශනා කරන දෙයක් වෙන්න කලින් before something, how to prevent something from happening before something happens. දෙයක් වෙන්න කලින් කොහොමද එකෙන් වළකින්නේ කියන අපාය වැටෙන්න කලින් අපාය නොවැටෙන්න කොහොමද කියන එක බුදුන් වහන්සේ දේශනා කරනවා. එතකොට ලෙඩක් හැදෙන්න කලින් ඒක හදාගන්න නැතුව ඉන්න කොහොමද කියන එක. So with how you are going to prevent a certain disease. එතකොට මොනවා හරි ගැටලුවක් ඇති වෙන්න කලින් so කොහොමද ඒක ඇති නොවෙන විදිහට වැඩ කරන්න කියන එක නේ. කෙනෙක් අතින් මරණයක් වෙන්න කලින් කෙනෙක් මිනිමරුවෙක් වෙන්න කලින් එහෙම නොවි ඉන්නේ කොහොමද කියන එක තමයි බොහෝ වෙලාවට බුදුන් වහන්සේ දේශනා කරන්නේ. ඉතින් ඒක නිසා මේ ධර්මය ඇවිල්ලා කෙනෙකුගේ සැපයටම හේතු වෙන එකක්. So this affects mainly for the benefit and comfort of people. මේක යහපත වෙනුවෙන්ම පවතින දෙයක්. ඉතින් මේක ඒතකොට ඒක තේරුම් ගන්න කෙනා තමයි ඇත්තටම ඒක ජීවිතය තුළින් ප්‍රැක්ටිස් කරන කෙනා. So the person who practices this through his own life only understands the value of this. මේකේ තේරුම මේක තේරුම් ගන්න. මොකද ජීවිතේ ඕනම අභියෝගයකට ඕනම ප්‍රශ්නයකට මුහුණ දෙන්න අපිට ශක්තිය ලැබෙනවා මේ ධර්ම පිළිබඳ අවබෝධය තියෙනවා නම්. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් අපි අඩු ගානේ අටලෝ දහම දන්නවනම් එතකොට අපිට මොකක් හරි පාඩුවක් වුණා කියලා අපි මිනී මරන්න යන්නේ. එතකොට අපිට මොනවා හරි පොඩි ප්‍රශ්නයක් ඇතිවෙනවා, කවුරු හරි අපිට නිඳා කරා කියලා අපි ඇවිල්ලා ආයුධ අතට ගන්න නැහැ. We will never take the clubs and sticks and weapons and knives to our hand actually for the fact that somebody slander us. Slander කියන්නේ අපිට මේ නිඳා කරනවට slander. So that so these are things actually that we need to learn. අපි මේවා ඇත්තටම ඉගෙන ගන්න ඕන දේවල්. So for the fact that somebody humiliates us, we will not get angry. කෙනෙක් අපිව humiliate කරා කියලා අපිව උපහාසයටපත් කරා කියලා අපි එයාට විරුද්ධව සමහරට අපි කේන්ති ගන්න යන්නේ. අපිට ඒක ඉවසලා දරා ගන්න අවශ්‍ය කරන ශක්තිය ලැබෙනවා. We get the energy to bear it actually. If we have the necessary knowledge about Buddhism. අපිට මේ බුදු දහම පිළිබඳ ඒ අවබෝධය තියෙනවා නම් ඒ දහම පිළිබඳ අවබෝධය තියෙනවා නම් අපි වගේ අවස්ථාවල් වල ඒවට පරිගන්න ඒවට වෙන දේවල් කරන්න යන්න. ඉතින් ඒක නිසා අපිට මේකෙන් ලොකු රැකවරණයක් ලැබෙනවා. So we get a huge protection from the outside elements which can definitely harm us. අපිට හානි කරන්න පුළුවන් බාහිර විවිධ බලවේග වලින් විශාල ආරක්ෂාවක් අපිට මේ බුදුදහම පුහුණු කිරීම තුළින් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒක නිසා අපි පුළුවන් තරම් අපේ ජීවිතයේ මේ බුදුදහමෙන් ලැබෙන ආලෝකය ලබා ගන්න එක බුදුදහම ඉගෙන ගන්නත් ජීවිතය තුළින් ප්‍රැක්ටිස් කරන්නත් අපි ඉගෙන ගන්න ඕනේ. එතකොට අපි දන් දෙන එක, එතකොට අඩු ගානේ මාසෙකට එකපාරක් පන්සලට දානයක් දෙන්න පුළුවන්. ඒක පූජා කරලා මේක මේ ඒකෙන් ලැබෙන පින් ටික එකතු කරගන්න. ඊට පස්සේ දිනපතා බුද්ධ වන්දනාවක් කරන්න පුළුවන්. You can actually do
worship to Buddha and by observing the 5 precepts අඩු ගානේ පන්සල් ටික සමාදන් වෙලා දිනපතා නේ මල් ටිකක් පූජා කරලා පහනක් පත්තු කරලා ඒ වගේ අඩු ගානේ අවම මට්ටමේ බුද්ධ පූජාවක් බුද්ධ වන්දනාවක් අපිට එදිනදා ජීවිතය කරන්න පුළුවන්. මේකෙන් අපි මේක කරනකොට ඇත්තටම අපේ ජීවිතේ දෙන ආලෝකය අති විශාලයි. එතකොට දැන් අර මම මේ අංකල් කෙනෙක් එක්ක කතා කරා මම හිතන්නේ ඊයේ කියන්නේ දැන් අර දවසකට දෙකකට කලින් so before several days I talked with an uncle. Now he is 68 years old. එයා අවුරුදු 68ක් වයසයි. නමුත් එයා මේ අඩු ගානේ මංගල සූත්‍රයේ තියෙන කරුණු ටිකවත් දන්නේ නැහැ. එයා පිරිත් ටිකක් කියලා නෑ එයාගේ ජීවිතේට. එතකොට එයා මොනවද අරන් යන්නේ? What is he taking actually after his death? He has not at least thought about it. ඒ කියන්නේ එයා හිතන්නවත් නැහැ. ඉතින් එතකොට එයා තාමත් හරිම නිරෝගී. එතකොට ඒක ඇවිල්ලා මොකක් හරි යාගේ පෙර කරපු පිනක් ඒකනේ. එතකොට ඒකවත් තේරුම් අරන් නැහැ නේ. දැන් මම මේ නිරෝගීව ඉන්නේ අවුරුදු 68ක් වෙලත් ලෙඩක් දුකක් නැතුව. Without any disease that I am living this way. Is because of some of the merits that I have committed in my past lives. මගේ පෙර ජීවිතවල කරලා තියෙන මොකක් හරි පිනක් නිසා කියලා හිතන්න එපා නේ. මොකද දැන් බෲස් ලී ජීවත් වුණේ අවුරුදු 33යි. So even Bruce Lee lived only 33 or odd number of years. ඒ වගේ කෙටි කාලයක් ජීවත් වුණේ. එතකොට ඒ තරම් ශාරීරික ව්‍යායාම කරලා ශරීරය ශක්තිමත් කරගෙන හිටපු පුජ්‍යලයක වෙලාත් so that tells us එකෙන් අපිට කියනවා මේ ශාරීරික ව්‍යායාම කරා කියලා ජිම් ගියා කියලා you don't get longevity කියන්නේ ආයුෂ දීර්ඝායුෂ ඔබට ලැබෙන්නේ නැති බව ජිම් එකට ගියා කියලා මේ ශාරීරික ව්‍යායාම කරලා ශරීරය ශක්තිමත් කරගත්තා කියලා ආයුෂ ලැබෙන්නේ නැති බව එකෙන් අපිට පැහැදිලි වෙනවා so that tells us that you do not get longevity and a long life for the fact that you do a lot of exercises. ශාරීරික අභ්‍යාස ගොඩක් කරා කියලා. එහෙනම් එතන වෙනම විශයක් තියෙනවා දැන ගන්න. ඒතර ඒ රහස් තමයි බුදුන් වහන්සේ දේශනා කරේ මේ පරිත්‍යාගය තුලින්, ඉවසීම ප්‍රගුණ කිරීම තුලින්, මෛත්‍රිය වැඩි වීම තුලින් තමයි අපි ආයුෂ දිනු කර ගන්න ඕනි කියන එක බුදුන් වහන්සේ දේශනා කරා. ඒකට අන්න එතන බලන්න ඒක තමයි රහස. So that is if somebody is very patient and tolerant කෙනෙක් ඉවසිලිවන්තයි නම් එයාගේ සිතුවිලි නිරන්තරයෙන් මෛත්‍රී සහගත සිතුවිලි නම් එයාගේ තියෙන certain person his heart and mind is filled with thoughts of compassion towards every humans as well as animals. මේ මිනිසුන්ට සත්තුන් කෙරෙහි පැතුරුණු කරුණාවකින් මෛත්‍රියකින් ජීවත් වෙන මිනිස්සෙක් නම් අන්න එහෙම කෙනෙක්ට තමයි ඇත්තටම යාට තමයි ලස්සන වෙන්නේ. එහෙම කෙනෙක් තමයි. එතකොට ඒ වගේ කෙනෙකුට බලන්න යා කියන්නේ ධර්මයේ ප්‍රැක්ටිස් කරන කෙනෙක්. So he is a person who practices dhamma through life. So it is in such people actually අන්න ඒ වගේ මිනිස්සු තුල තමයි බලන්න මේ ආයුෂ ඒ කියන්නේ මොනවාද longevity. සැප that means comforts බලය power සැප බල ප්‍රඥා wisdom ආයුෂ වර්ණ කල නේ කල මෙන්න මේවා වැඩි දියුණු වෙන්නේ ආයුෂ වර්ණ සැප බල ප්‍රඥා කියන මේවා වැඩි දියුණු වෙන්නේ ඇත්තටම මේ ගුණ ධර්ම පුහුණු කරන මිනිස්සු තුළ ඒගොල්ලොන්ට තමයි හොඳට ආයුෂ ලැබෙන්නේ ඒගොල්ලෝ තමයි කරදරයක් නැතුව සතුටින් ජීවත් වෙන. So therefore actually so Buddhism is the class of teachings that help you to restore happiness in your life. එතකොට සතුට රඳව ගන්න උදව් කරන ඉගැන්වීම් සහිත දහමක් තමයි බුද්ධ ධර්ම කියලා කියන්නේ. ඒක තමයි වටිනාකම තේරුම් ගන්න කියලා මම මේක විශේෂයෙන් කියන්නේ මේ බෞද්ධයන්ට. So my request is for the Buddhists actually because they are the most the number of people who sometimes ignore this. මේ බෞද්ධයෝ තමයි මේක ඇත්තටම නොසලකා හරින්නේ. ඉතින් මේක නොසලකා හරින්න නැතුව මේක you take this as a serious thing and have a practice of learning ධම්ම. මේ ධර්ම ඉගෙන ගන්න පුරුද්දක් ඇති කරලා පිටිපොත අරගන්න පුළුවන්. ඒක ටිකක් කියවන්න පුළුවන්. දවසකට පැය පිටුවක් දෙකක් හරි කියවන්න පුළුවන්. ඒක බණපදයක් ඉගෙන ගන්න පුළුවන්. බණක් අහන්න පුළුවන්. You can listen to a sermon. So there are a large number of things that you can do actually to learn Buddhism and practice Buddhism through your life. එතකොට එදිනෙදා මොනවා හරි අපි නැති බැරි කෙනෙක්ට හරි චූටි රුපියල් 100ක් පරිත්‍යාග කරලා හරි අපිට පරිත්‍යාගය පුහුණු කරන්න පුළුවන් අපිට පුළුවන් විදිහට. එතකොට as we have so when you practice this actually you understand the value of this merits. මේ පිනේ තියෙන වටිනාකම කුසලයේ තියෙන වටිනාකම ඇත්තටම තේරුම් ගත්තා. ඒගොල්ලෝ නිතරම කුසල රැස් කරනවා. They always accumulate these virtues and also the merits. So therefore I want to give you the message that you need to practice Buddhism, otherwise so you will not take the maximum use out of this life that you have been gifted. ඔබට ලැබිලා තියෙන මේ ජීවිතයේ උපරිම ප්‍රයෝජන ඔබට ගන්න කවදාවත් ලැබෙන්නේ නැහැ. ඔබ බුදු දහම පුහුණු කරේ නැත්නම් අපි දන්නවා ඉතාමත් පොසත් මිනිස්සු ඉන්නවා. There are very wealthy people who have collected and accumulated and amassed කියන්නේ ගොඩ කරලා a large and piled up කියන්නේ ගොඩ කරලා
විශාල මුදල් ප්‍රමාණයක් ධනස්කන්ධයක් ගොඩ කරලා මැරිලා ගිය මිනිස්සු ඉන්නවා. They never took anything out of it, but actually if you have done some kind of donation, the merit you will definitely take. ඔබ මොනවා හරි පරිත්‍යාගයක්වත් අඩු ගන්න කරලා තිබ්බනම් ඒ පින ඔබ අරගෙන යනවා. එතකොට අපිට කියන්න බෑ මේ පින කොයි ආකාරයෙන් ඔබට ඔබ යහපත වෙනුවෙන් හේතු වේවි කියලා. එතකොට හැබැයි අනිවාර්යෙන් ඒක යහපත වෙනුවෙන් හේතු වෙනවා කියන එක කියන්න පුළුවන්. So we can say that it will definitely affect you in a positive way and also for your well-being. ඔබ යහපත වෙනුවෙන් නේ and your goodwill. But we cannot say actually the extent of it, but we understand that it's really important. අපිට ඒක තේරෙනවා ඒක ඊටාම වැදගත් බව. So I thought that you learned something from this one. So that is the message I wanted to bring you. So because we need to talk about these things. I like to talk about these things because to the understanding I receive in my life. මගේ ජීවිතේ මට ලැබෙන අත්දැකීම් සහ අවබෝධය තුළ මට හිතෙනවා මේ දේවල් කතා කරොත් අඩු ගන්න එක මිනිස්සෙක් මේවා අහලා තමන්ගේ ජීවිතේ හැඩගහ ගනි. යම් කිසි දවසක සමහර වෙලාවට අපි නැති කාලෙක වෙන්න පුළුවන්. So in a time actually that we are not alive in this world, sometimes people will take the listen to these stories and take the use of it. So this will give some light to at least one or two people. So that is what actually I expect from talking about these things.